Hello everyone. දැන් කෙසඩුවක් තියෙනවා නම් ඒකට කරන්න ඕන hair transplant එක. ඒතකොට ඒ කෙසඩුව ආයෙත් තිබුණ විදියට හරි Tamanට කැමති විදියට වැවෙන්න ස්ථිර කෙස්කලමක් ගන්න පුළුවන්. කලියුත්තේ Sapphire කියලා තාක්ෂණයක්. ඒක තමයි ලෝකේ තියෙන දියුණුව hair transplant තාක්ෂණය. ඒ තාක්ෂණයමයි තුර්කියෙත් කරන්නේ. තුර්කියේ සෑහෙන මිලක් යනවා ලක්ෂ 20ක් 30ක් අවම වශයෙන් යනවා. හැබැයි ලංකාවේ දැන් කේශ transplant හරහා ඒකට සාපේක්ෂව ඉතා අඩු මුදලකට කෙසඩුව ගන්න පුළුවන් ඒ තුර්කියේම තාක්ෂණය පාවිච්චි කරලා. ඒකේ හොඳම තාක්ෂණය තමයි Sapphire Prime කියන එක. දැන් අපි කෙසිටෝනා කියන්නේ මොකද්ද? කෙසිටෝනා කියන්නේ උඩ යම් අඩුවක් ආයෙත් වැවෙන කෙස් අරන් දෙන්න අපි වටේ කෙස් වලින් මුල් කොටස් අරගෙන වටේ වෙනසක් නොකර වටේ පෙනෙම එහෙම රැඳෙනවා. ඒක දවස් කිහිපයක් යනකොට ආයෙත් ඒ හරිය වැවිලි ඉවරයි. හැබැයි මේ මුල් කනකාමට මේ ලස්සනට වැවෙන කෙස්ෙන්ද අපිට පුළුවන් මේ මුල් වලින් උඩ අඩුවක් ආයෙත් නිර්මාණය කරලා වැවෙන කෙස් අරන් දෙන්න ඒ අඩු තැන් වල. ඒක තමන්ට ඕන විදියට කෙස්කලම ආයෙත් ගන්න පුළුවන්. ඒක ස්ථිරයි. ඒකට අමතර ට්‍රීට්මන්ට් කිසිවක් අවශ්‍ය නැහැ. ඒ විදිහටම අපේ ක්ලයන්ට්ස්ට කේශ ට්‍රාන්ස්ප්ලාන්ට් ඒ ක්ලයන්ට්ස්ට අපි අර තාම කෙස් යන ස්වභාවය තියෙනවා. ඊටු හරිය තාම යනවා නම් සින්දු වෙනවා නම් ඒකත් නවත්තන්න අපි නොමිලේ රුපියල් 50000ක මාසික රුපියල් 50000ක් වටින ට්‍රීට්මන්ට් එකක් දෙනවා. Finasteride 0.25 ඔක්සිජෙට් එක. ඒක පිටරට ඒ බෙහෙත ගන්න තියෙනවා රුපියල් 50000 කරනවා. ලංකාවේ අපි නොමිලේ දෙනවා. ඒක වෙන්නේ අර සින්දු වෙන හැල්න කෙස් ඒ යන ප්‍රමාණය අඩු වෙනවා. දැන් කෙස් හිටවනවා නම් ඔබ තෝරන්න ඕන කේශ ට්‍රාන්ස්ප්ලාන්ට්. මේ අපේ ක්ලයන්ට් කෙනෙක් එයාගේ අවත්කාලන කිරීමක්. එයා මේවා ෂෙයා කරන්නේ අපේ කේශ ට්‍රාන්ස්ප්ලාන්ට් WhatsApp group එකේ. ඒ WhatsApp group එකේ තියෙන අපේ ක්ලයන්ට්ස්ට ඉන්ෆර්මේෂන් හොමාරු කරන්න උපදෙස් ගන්න අපෙන්. ඒගොල්ලෝ අතර කතා වෙන්න පුළුවන් කිසිම ගැටලුවක් නැහැ. ඒක තියෙන්නේ අර මුල්ම මාස 6දී කෙස් ටික යම් ප්‍රමාණයකට වැවෙනකන් අපිත් එක්ක එකතුවෙන් ඉන්න. කෙස් හිටවීම සාමාන්‍යයෙන් මුල්ම දින 10 පොඩ්ඩක් ආරක්ෂා වෙන්න ඕන. හැබැයි වැඩට යන්න පුළුවන්. ගෙදරලා ඉන්න අවශ්‍ය නැහැ. ඉන්පසුව ඒ කෙස් යම් ප්‍රමාණයක් හැල්නවා. අර Finasteride ඔක්සිජෙට් එක දවස් 10න් පස්සේ අල්ලන්න මේ පටන් ගත්තොත් ඒ හැල්න ප්‍රමාණයත් අඩුයි. ඊට පස්සේ ඒ කෙස් වැවෙනවා. සාමාන්‍ය මාස 3ේදී තමයි අවුත වැවෙන්න පටන් ගන්නෙ. මාස 6 වෙනකොට දල වශයෙන් 60ක් තියෙන්න ඕන. සමහර අය ඊට පොඩ්ඩක් අඩුයි, සමහර අය ඊට වැඩි. නමුත් මාස 12ක් 18ක් යනකොට ඒ හිටපු කෙස් සේරම වැවිලා ලස්සනට අලංකාරව කෙස් කලම එතරම් සපිරෙනවා. ඉතින් ඔයගොල්ලෝ කරන්න ඕන ඒ Sapphire තාක්ෂණය තමයි. ඉතින් අපෙන් උපදෙස් ඕන නම් ඕන වෙලාවක කමතන්න. Use balance to control your carbohydrate intake. ඔබ කන පිෂ්ඨ ප්‍රමාණය පාලනය කරන්න balance යොදා ගන්න. ලංකාවේ ජනගහනයෙන් 50%කට වැඩි ප්‍රමාණයකට දියවැඩියාව තියෙනවා. 50%කට වැඩි ප්‍රමාණයකට යම් කෙසඩුවක් තියෙනවා. ඒක වයසත් එක්ක වැඩි වෙනවා. මෙතන තියෙන්නේ පෝෂණ පද්ධතියේ අඩුපාඩු. ඒ පෝෂණය නිවැරදි කරගෙන ඔබට අලංකාර කෙස්කලමක්, පැහැපත් හමක්, සාධ්‍ය වැඩියාව නොවෙන්න පියවර ගන්න, අදම ගන්න balance ජීවිතයට බැලන්ස් එකක් ගන්න කාලේ හරි නේද? හිස් කිස් අස්වද්දන ආශ්චර්ය සේවයයි කේශා ට්‍රාන්ස්ප්ලාන්ට්